කැලේ තියෙන කොයි දේවත් රස වේවා, ගව්වෙන් ගව්ව දිව මාළිග ඉදි වේවා. දන්නව මුළු සංසාරෙම ආවේ රාහුල කුමාරයා දාලා ගියේ මගේ ස්වාමියා වෙන මොකේටවත් නෙමෙයි, විමුක්තිය හොයන්න. එහෙම ගියාට පස්සේ පතනවා මේ අවුවේ ඇති රැස්මාලා අඩු වේවලු. අවුවේ සැර මගේ ස්වාමියාට දැනෙන්න එපාලු. ගව්වෙන් ගව්ව දිවමාලිග ඉදි වෙන්න ඕනලු. කවුරු වෙනුවෙන්ද? මගේ ස්වාමියා වෙනුවෙන්. කවුද මේ පතන්නේ? යසෝදරා. පින්වත්නි, යසෝදරා දවසට එක වේලක් වළඳලා හිස මුඩු කරලා මාලිගාවේ ස්වාමියා වෙනුවෙන් ඉන්නවා. උපවාස කරනවා. මෙහෙම බිරින්දෑවරු නෙමේද ඕනේ? මෙහෙම බිරින්දෑවරු ඕනේ. ඊට පස්සේ තථාගතයන් වහන්සේ තිබ්බේ නැද්ද පණිවිඩයක් යවන්න? යසෝදරාට එන්න කියන්න පල්ලෙහාට කියලා පණිවිඩය යවන්න තිබ්බේ නැද්ද? තිබ්බා. ස්වාමි දියණිය ස්වාමියාට එලෙස ගරු බුහුමන් දක්වන කොට බලන්න අර බුදුහාමුදුරුවෝ ලෝකෙටම දීපු පණිවිඩය යසෝදරාගේ කුටියට යනවා. යසෝදරාගේ කුටියට යනවා. යනකොට යසෝදරා අඬනවා. මොන දුකක් තියෙන්න ඇද්ද මේ? සංසාරේ කල්ප ගානක් එකටම ආවේ. එතනදි බුදුහාමුදුරුවෝ දේශනා කරනවා සඳ කිඳුරු ජාතකේ. වැද්දා කිඳුරිය ගන්න රජ්ජුරුවෝ මොකද කරන්නේ? කිඳුරා මරනවා. පතාගෙන ආපු අය බුදුහාමුදුරුවෝ කියනවා අද නෙමේ එදත් මෙහෙමයි යසෝදරා. යසෝදරාගේ දුක කොච්චරද කියනවා නම් බුදුහාමුදුරුවන්ගේ කකුල් දෙක අල්ලගෙන අඬනවා පින්වතුනි..